හායි කොහොමද සුබ දවසක් හැමෝටම. ඉතින් හැමෝම YouTube channel කරන හැමෝගෙම හිතට ගොඩාක් සතුටක් එන දවසක් තමා මේ USA වලින් එන මේ Google AdSense letter එක. ඉතින් මේක ගන්න දැන් ගොඩාක් දැන් මගේ නම් හරිම පුංචි YouTube channel එකක් තියෙන්නේ. ඉතින් ඒ වුණාට මේ ලෙටර් එක මට ඇවිල්ලා දැන් සාමාන්‍යයෙන් ටිකක් කල් වෙනවා ගොඩක් කල් වෙනවා. ඉතින් මට ඒ ගැන වීඩියෝ එකක් කරන්න හිතුණා. මේ ඉතින් අපිට එන්නේ මේකේ පින් අංකේ අපිට අපේ සබ්ස්ක්‍රයිබර්ස්ලා වොච් ටයිම් සම්පූර්ණ කරාට පස්සේ තමා මේ ලෙටර් එක එන්නේ. ඉතින් හරිම සතුටුයි මේ ලෙටර් එක දකිද්දි. මොකද කොච්චර දුර රටක ඉඳලාද ඇමරිකාවෙන් මේ ලියුම එන්නේ. හරිම මේ සතුටක් දැනෙනවා. ගෙදර ඇඩ්‍රස් එකටම අපේ ගෙදරටම හරියටම මේ ලෙටර් එක එනවා. ඉතින් ඇතුලේ පින් අංකේ තියෙනවා. අපි ඒක ඔයාලා ගොඩක් චැනල් කරන අය නම් දන්නවනේ. ඉතින් මම නම් හැම දෙයක්ම කාගෙන්වත් අහගෙන කරගෙන නෙවෙයි මම YouTube එකේ වීඩියෝස් බලලමයි මගේ මොනටයිස් කරගත්තේ. ඉතින් අපිට මේකෙ එන්නේ සාමාන්‍යයෙන් අපිට එද්දිත් ඩොලර් එකතු වෙනවා. ඉතින් මට නම් හරි හිමින් තමයි එන්නේ. මොකද චැනල් එකේ දැනට සබ්ස්ක්‍රයිබර්ස්ලා තියෙන්නෙත් අඩු ප්‍රමාණයක් හින්දා. ඉතින් මේ ලෙටර් එක ආපුවාම ඉතින් හැමෝටම වගේ මටත් ඉතින් හරිම සතුටුයි. මේක මං හරි පරිස්සම් කරලා අරන් තියන් ඉන්නේ. ඉතින් මේ දෙන්නගෙන් බේරන්න බැහැ හුණ පොඩි කරනවා. ඉතින් දැනට හංගලා අරන් තියලා තමයි තියෙන්නේ. ඇතුලේ තියෙනවා අපේ පින් නම්බර් එක. ඉතින් ඒ පින් රහස් අංකය. ඉතින් ඒ රහස් අංකෙ ඉතින් මෙහාට මම කොහොමත් පෝස්ට් ඔෆිස් එකේ පෝස්ට්මන්ට් කියලා තිබ්බා මේ වගේ එකක් එයි මට ඒක පරිස්සම් කරලා තියන්න කියලා. ඒ වගේම අපිට එන්නෙත් ඔය විදිහටම තමයි. ඉතින් එහා පැත්තේ තියෙනවා අපේ ගෙදරට එන ඇඩ්‍රස් එක. අපේ මේ පැත්තේ Google AdSense කියලා ගහලා තියෙනවා. එහා පැත්තේ එනවා මේ අපේ ඇඩ්‍රස් එක එනවා. එතකොට ඇතුලේ තව අපිට තියෙන ඕක ඇතුලේ විස්තරාත්මකව අපි මේ පින් අංකය ඇතුල් කරගන්න විදිහ එහෙම එයාලා දාලා තියෙනවා. ඉතින් හරිම සතුටුයි මට ඇවිල්ලා දැන් ටිකක් කල් වෙනවා. ඉතින් කල් වෙන්නේ අපි සාමාන්‍යයෙන් අපිට එයාලා අපිට අර එයාලා කන්ෆර්ම් කරන කියන්නේ දෙන අපිට කියනවා මේ දැන් ඔයාලට මේකෙන් ඔයාලගේ චැනල් එකෙන් ඔයාලගේ මොනටයිස් වෙලා තියෙන්නේ. එතකොට ඔයාලා මේකෙන් අපිට සල්ලි හොයන්න පුළුවන් කියලා තමයි එන්නේ. ඉතින් ඔයාලට හැමෝටම ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ. ඉතින් මගේ වීඩියෝ බලලා ඉතින් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරපු හැමෝටම ගොඩාක් ස්තුතියි. ඉතින් මේ ලෙටර් එක ඉතින් ඇත්තටම ආවේ. ඉතින් මේක මට හම්බුනේ ඔයාලගේ විව්ස් වලට තමයි. ඉතින් මගේ චැනල් එක බලලා සබ්ස්ක්‍රයිබ්ස් කරලා දෙන හැමෝටම ගොඩාක් ඉතින් ස්තුතියි. ඉතින් මගේ චැනල් එක බලන අය සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න ඉතින් උදව් කරන්න. ගිහින් එන්නම් හැමෝටම ගොඩාක් ස්තුතියි..